රන් රිදී, සාක්කු වල තියෙන මුදල් පසුම්බි එළියට ගත්තොත් හොඳයි. මේ පිස්සුද? එහෙම දෙන්න බෑ. හාපෝ අපේ ඇඟේ තියෙන පුද්ගලික අයවැය දීලා බෑ. ඒයි වැරදුනානේ. මොකද්ද? පුද්ගලික අවයව. එහෙම කියපන්. ඔව්. අන්න ඒකනේ. අන්න ඒකනේ. එහෙම දෙන්න බෑ. අඩු කට වහපල්ලා. වැඩි කතා කළොත් ගාන උස්සලා පොළවේ. ඈ මොකද? උස්සලා පොළවේ ගහන්න. මම තෝ දැනගනින් තෝගේ බෙල්ල කනවා කියලා. වඩ පරයා. උඹ බැනපන්. මං කොහොමද බනින්නේ? බෙල්ල කනවා කියපන්. බෙල්ල කනවා, මරනවා, කොටනවා. ඉවරයි. දැන් ඇති. සිංහලෙන් බැනලා ඉවරයි. දැන් ඉංග්‍රීසියෙන් බනින්න තෝ ටික. Bloody rascal, I hit the bugger. I hot the bugger. උඹ දැනගනින්. මට පොඩ ඉංග්‍රීසි හිර වෙනවා උඹ හින්දියෙන් බැනපන්. जब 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 प्यार किसी से होता है दिल देके देखो फिर वही दिन लाया हूँ। මට හින්දි වෙරෙනවා උඹ කියපන්. ඉවරයි, දෙමළෙන් බැනපන්. අඩයි අட பாவி අட 30 போடு பல்ல வவுத்துக்க போடு எடுக்கிறது என்ன போடுது. ආ.